හරිහර් ෆෝට් එහෙම නැත්නම් හර්ෂාගඩ් කියන්නේ මගේ ඔයාගේ විතරක් නෙමෙයි, කඳු නගින්න ආසාව තියෙන හැම කෙනෙක්ගේම ඩ්‍රීම් එකක්. මේක ඇත්තටම ඉන්දියාවේ පරණ බලකොටුවක්. මේ බලකොටුව පිහිටලා තියෙන්නේ නාසික් වල. නාසික් වල ඉඳන් කිලෝමීටර් 30ක් විතර එන්න ඕනේ මේ කන්ද නගින්න ඕන නම්. ඒත් එක්ක මේක පිහිටලා තියෙන්නේ සහ්යාද්‍රි කියන කඳු පන්තියේ. පුළුවන් නේද එන්න බලන්න. ඔව් ඔව්. මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 1120ක් විතර උඩින් තමයි මේ කන්ද පිහිටලා තියෙන්නේ. ඒ කියන්නේ අපි ලංකාව ගැන කතා කළොත් නිකන් අපි ඇල්ලේ තියෙන ලිටල් ඇඩම්ස් පීක් හයික් කළාම තියෙන ඇටිටියුඩ් එකේ වගේ ඇටිටියුඩ් එකක් තමයි මේ කන්ද හයික් කළාම ඔයාලට තියෙන්නේ. හර්ෂාගඩ් ගොඩක් ෆේමස් වෙලා තියෙන්නේ මේ කන්දෙන්ම කපලා තියෙන මේ අපි දැන් නගින පඩි ටික හින්දා. ඉතින් මේක සාමාන්‍යයෙන් අංශක 80ක් විතර බෑවුමක් තියෙන විදිහට තමයි මේ පඩි ටික කපලා තියෙන්නේ. ඉතින් මේ පඩි ටික දැන් මේ අපි නගිනවා කියන එක නම් ඒක නෑ ඇත්තටම ජීවිතේ වෙනමම එක්ස්පීරියන්ස් එකක්. ඒකට වචන නෑ ඇත්තටම මට නම් කියන්න. එතකොට මේක අපි මුල කඳු පාමුල ඉඳන් බැලුවොත් මීටර් මං හිතන්නේ 60ක් වගේ තමයි අපිට උඩට නගින්න තියෙන්නේ. මේ මීටර් 60 තමයි හැමතැනම ෆේමස් වෙලා තියෙන පඩි ටික තියෙන්නේ. මේක අර කටාරම් වලින් අල්ලන්න එතකොට හරි ලේසි.